දැන් හොඳට අහගන්න හරිද? දැන් හොඳට අහගන්න. හරි. ඔයාලා ළමයි මුලින්ම ඔයාලගේ setup එක ඩබල් ක්ලික් කරන්න ඕනේ. හරිද? ඔයාලා මුලින්ම ඔයාලගේ setup එක ඩබල් ක්ලික් කරන්න. එහෙම setup එක ඩබල් ක්ලික් කරාට පස්සේ ළමයි ඔයාලා මේ වගේ message එකක් එයි. මෙතනින් ඔයාලා මේ setup එක run කරන්න ඕනේ. මෙයාව run කරන්න ඕනේ. එයාව run කරපු ගමන් ළමයි ඔයාලව මෙන්න මේ වගේ window එකකට එනවා. choosing a setup type කියලා මෙන්න මේ වගේ window එකකට එනවා. හැමෝම මෙතෙන්ට එන්න. හැමෝම ඉක්මනට මෙතෙන්ට එන්න. හරි. බැරි වෙලාවත් ඔයාගේ setup එක පෙන්වන්න නැත්නම් zip file එකක් නම් පෙන්වන්නේ. ඔයා ඒක extract කරලා setup එක අරගන්න ඕනේ. zip file එක extract කරලා setup එක අරගන්න ඕනේ. හරිනේ? හරි. හැමෝම මෙතෙන්ට එන්න. හරි. කවුරු හරි ළමයෙක්ට මෙන්න මේ ස්ටෙප් එකට එන්න විදිහක් නැත්නම් ඔයා ඩවුන්ලෝඩ් කරලා තියෙන version එක ඔයාට ගැලපෙන්නේ නැහැ. ඔයා ඩවුන්ලෝඩ් කරලා තියෙන version එක ඔයාට support නැහැ. හරිද? එහෙමනම් ඔයා පොඩ්ඩක් ඔයාට ගැලපෙන version එකක් ඩවුන්ලෝඩ් කරගත්තා නම් හරි. ඒ කියන්නේ අඩු version එකක්. හරිද? අඩු version එකක් ඩවුන්ලෝඩ් කරගත්තා නම් හරි. පැහැදිලිද? හරි. දැන් හොඳට අහගන්න. දැන් මෙතනදී ළමයි ඔයාලගේ choosing a setup type කියලා පෙන්නනව නේද? මෙතනදී ළමයි ඔයාලා select කරගන්න ඕනේ developer default කියන කෙනා. හරිද? developer default කියන කෙනා තමයි ඔයාලා select කරගන්න ඕනේ. හරිද? developer default කියන කෙනා තමයි ඔයාලා select කරගන්න ඕනේ. හරිද? developer default කියන කෙනා තමයි select කරගන්න ඕනේ. මේක ඉක්මනට select කරගන්න. හරිද? developer default කියන කෙනා තමයි ළමයි ඔයාලා select කරගන්න ඕනේ. එයාව select කළා මේක next කරා. එයාව select කළා ඔයාලා මේක next කරන්න තියෙනවා. හරිද? developer default select කරා එයාව next කරා. හරි. ඊට පස්සේ ළමයි ඔයාලා මෙන්න මේ වගේ check requirements කියලා දැනගට එනවා. හරිද? ඊට පස්සේ ඔයාලා මේ වගේ check requirements කියලා දැනගට එනවා. හරිද? check requirements කියලා දැනගට එනවා. හැමෝම මෙතෙන්ද select කරලා next කරපු ගමන් ළමයි කීප දෙනෙක්ට එනවා ළමයි මෙන්න මේ වගේ check requirement කියලා window එකක්. හරිද? ගොඩක් කට්ටියට හම්බෙන්නේ මෙහෙම check requirement කියලා window එකක්. හරිද? තව කීප දෙනෙක්ට හරිද? තව කීප දෙනෙක්ට මෙන්න මේ වගේ installation කියලා window එකක් හම්බෙන්නත් පුළුවන්. පැහැදිලිද? තව කීප දෙනෙක්ට මේ වගේ installation window එකක් හම්බෙන්නත් පුළුවන්. හරිද? හරි. දැන් check requirements නැතුව මේ වගේ installation කියලා window එකක් ආවනම් ඔයාලා මෙතනම ඉන්න මෙතනින් ඉස්සරහට යන්න එපා. හරිනේ? මේ installation කියලා window එකක් ආවනම් කවුරුත් මෙතනින් ඉස්සරහට යන්න එපා මෙතනම ඉන්න. හරිනේ? හරි. දැන් check requirements කියන window එක ආපු කට්ටිය. ඔය කට්ටිය හොඳට අහගන්න. check requirements කියන window එක ආපු කට්ටිය මුලින්ම බලන්න ඕනේ. ඔයාලගේ මේ table එක emptyද කියලා. හරිද? ඔයාලා මුලින්ම බලන්න ඕනේ මෙතන මේ පෙන්න table එක emptyද. table එක empty නම් ඔයාලා මේක නිකම්ම next කරන්න තියෙනවා. හරිද? හොඳට අහගන්න. මේ table එක empty නම් මේ table එකේ කිසිම දෙයක් නැත්තම් ඔයා මේක නිකම්ම next කරන්න. හරිනේ? එහෙම next කරද්දී ඔයාලට error එකක් එයි. ඒක ගණන් ගන්න එපා yes කියලා setup එක continue කරගන්න. installation එක continue කරගන්න yes කියලා. හරිනේ? ඊළඟට ළමයි දෙවෙනි කට්ටිය හරිද? දෙවෙනි කට්ටිය තමයි ඔයාගේ මෙතන මොනවා හරි list එකක් එනවා. හරිද? මොනවාම මගේ තියෙන ටිකම වෙන්න ඕනේ. එකක් හරි දෙකක් හරි lines 3 4ක් හරි එන්න පුළුවන්. හරිද? මොනවා හරි list එකක් එනවා. හැබැයි මේ කිසිම list එකක ළමයි requirement කියන column එකේ හරිද? මේ requirement කියන column එකේ visual C++ කියලා නැහැ. visual C++ කියලා නැහැ. පැහැදිලිද කතාව? ආයි කියන්නම් මේ requirement කියන column එකේ කිසිම තැනක visual C++ කියලා නැහැ. කිසිම තැනක visual C++ කියලා නැහැ. visual C++ කියලා නැත්නම් ඒ ළමයි ටිකක් මේක next කරන්න ඕනේ. ඒ ළමයි ටිකක් මේක next කරන්න. next කළා error message එකක් ආවොත් ඒක yes කියලා installation එක continue කරගන්න. පැහැදිලිද කතාව? පැහැදිලිද කතාව? දැන් එතකොට මෙතන ඉතුරු වෙන්නේ මේ requirements වල එක line එකක හරි visual C++ කියලා තියෙන කට්ටිය විතරයි. පැහැදිලිද? දැන් මෙතන එතකොට ඉතුරු වෙන්න ඕනේ. හරිද? දැන් මෙතන එතකොට ඉතුරු වෙන්නේ මේ requirements කියන column එකේ එක line එකක හරි visual C++ කියලා පෙන්නන කට්ටිය විතරයි. හරිනේ?
පැහැදිලිද නැත්නම්? ආයි කියන්නම් හොඳට අහගන්න. ටේබල් එකේ empty කට්ටියක් next කරන්න requirement කියන column එකේ Visual C++ කියලා නැති කට්ටියත් මේක නිකම්ම next කරන්න. next කරද්දී error එකක් આવුත් ඒක yes කියලා setup එක continue කරගන්න. හරිනේ? එහෙම කරලා නිකන් පොඩ්ඩක් එහෙමම ඉන්න. ඊළඟට දැන් මම කියන්න හදන්නේ මෙතන requirements වල මොකක් හරි line එකක මොකක් හරි row එකක Visual C++ කියලා තියෙන කට්ටිය. එහෙම Visual C++ කියලා තියෙන කට්ටිය ඒ මොකක් හරි Visual C++ කියලා තියෙන row එකක් select කරගන්න. එක row එකක් මෙන්න මේ විදිහට select කරගන්න ඕනේ. එහෙම select කරගත්තට පස්සේ ඔයාලා බලන්න පල්ලෙහෙන් ඔයාලට enable වෙනවද කියලා execute කියලා button එකක් execute කියලා button එකක් enable වෙනවද කියලා බලන්න. එහෙම execute කියන button එක enable වෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. එහෙම execute කියන button එකක් enable වෙන්නේ නැත්තම් ඔයා ටග් දාලා Google search කරන්න මෙන්න මේ Visual C++ 2019 කියන version එක. හරිනේ. ඔයාගේ මෙතන පෙන්නන version එක Google search කරන්න. search කරලා ඒ setup එක ටග් ගාලා download කරලා ඔයාලා install කරගන්න. පැහැදිලි කතාව? මෙතන යටින් execute කියලා button එකක් පෙන්නන්නේ නැත්තම් ඔයා ටග් ගාලා Google ගිහිල්ලා මේ Visual C++ කියන setup එක හොයාගෙන download කරලා සාමාන්‍ය විදියට install කරගන්න. හරිද? සාමාන්‍ය විදියට install කරගන්න. හරි. ඊළඟට දැන් මෙතන execute කියලා button එකක් පෙන්නන කට්ටිය මේ execute කියන button එක click කරන්න. හරිනේ. execute කියලා button එකක් පෙන්නන කට්ටිය මේ execute කියන button එක click කරගන්න. ඒක select කරගන්න. එහෙම click කරාට පස්සේ ඔයාලගේ ළමයි මේ Visual C++ කියන software එක මෙහෙමම install වෙන්න පටන් ගන්නවා. පැහැදිලිද? මෙහෙමම install වෙන්න පටන් ගන්නවා. හරි. මෙතනදී ඔයාලට agreement එකක් අහනවා මේක agree කියලා දෙන්න. agree කියන ටික එක දාගත්තට පස්සේ install කියලා button එකක් හම්බ වෙනවා මෙතන. ඒ install කියන button එක select කරගන්න. එහෙම select කරගත්තු ගමන් setup එකේ install වෙනවා. install වුණාට පස්සේ setup successful කියලා වැටෙනවා. හරිද? setup successful කියලා වැටෙනවා. එහෙම වුණාට පස්සේ දැන් ඔයාලගේ අර Visual C++ කියලා තියෙන කෙනාගේ ඉස්සරහා status එක install done කියලා වැටෙනවා. ඒ වගේ මෙයාගේ ඉස්සරහින් icon එකේ කොළ පාට හරි ලකුණක් වැටෙනවා. හරිනේ? එතකොට manual මේ Visual C++ install කරගත්ත ළමයිගෙත් මෙන්න මේ විදිහටම status එක install done කියලා වැටෙන්න ඕනේ. ඉස්සරහින් කොළ පාට හරි ලකුණක් වැටෙන්න ඕනේ. පැහැදිලිද කතාව? හරි. ඊළඟට ළමයි ඔයාලා මේ next කියන button එක select කරගන්න. ඊළඟට ඔයාලා මේ next කියන button එක click කරන්න. එහෙම select කරාට පස්සේ අර හැමෝටම එන error එක එනවා මේ වගේ. හරිද? one or more product requirement have not been satisfied කියලා මෙන්න මෙහෙම එනවා error එකක්. හරිද? ඒ කියන්නේ මෙහෙමයි. තව softwares ඔයාලගේ install කරන්න කියලා කියනවා. හරිද? එහෙම install කරන්න අවශ්‍ය නැහැ ළමයි. අරයා විතරක් install කරාම ඇති. ඒ කියන්නේ Visual C++ install කරාම ඇති. හරිද? ඔයාලා මෙතනදී මෙතන අහනවනේ do you want to continue කියලා අහනවනේ. මෙතන yes කියලා දීලා මේ installation එක continue කරගන්න. හරිද? continue කරගන්න. එතකොට දැන් ඔයාලා හැමෝම මෙන්න මේ install කියන installation කියන window එකට එනවා. හරිනේ. ඔයාලා හැමෝම දැන් මේ installation කියන window එකට ඇවිල්ලා තියෙනවා. හරි. දැන් මේ installation කියන window එකේ මෙතන product list එකක් පැටිලා ඇති. ඒ වගේ මෙයාලගේ ඉස්සරහින් status එක පැටිලා ඇති. ready to install කියලා. හරි. මෙන්න හරිද? ඔයාලගේ status එක done install done කියලා වැටෙනවා. ඊට පස්සේ මෙයාව next කරන්න. එතකොට අර වගේ error එකක් එනවා. මේක අවුලක් නෑ yes කරන්න තියෙන්නේ. එතකොට මෙයාගේ installation කියලා window එකට එනවා. හරි. මෙතෙන්ට ආවට පස්සේ ඔයාලා හැමෝම මේ execute කියන button එක click කරන්න. ඔයාලා හැමෝම මේ execute කියන button එක දැන් click කරන්න. හරිනේ. ඔයාලා හැමෝම execute කියන button එක click කරන්න. එහෙම click කරපු ගමන් මේ එකින් එක තමයි ඔයාලගේ complete වෙවි යනවා. හරිද? මේ එකින් එක ඔයාලගේ install වෙවි යනවා. හරිද? එහෙම install වෙලා මේ ඔක්කොම දැන් ඔයාලා හැමෝගෙම මෙහෙම installation එක complete වුණාට පස්සේ හරිද? මේක complete වුණාට පස්සේ ඔයාලා මේක next කරන්නකෝ. මේක complete වුණාට පස්සේ ඔයාලා මේක නිකම්ම next කරන්න. මේක next කරන්න. හරිද? මේක ඔයාලා next කරන්න. හරිද? හරි. මේක ඔයාලා next කරන්න. මේක next කරන්න. එයාව next කරාට පස්සේ මේ වගේ product configuration කියලා step එකකට එනවා. මෙතනදී හොඳට බලන්න ඔයාලගේ my SQL server එකේ status එක වැටෙනවා ready to configure කියලා. පැහැදිලිද? my SQL server එකේ status එක වැටෙන්නේ ready to configure කියලා. හරිද? එතකොට දැන් මෙතෙන්දී ඔයාලා නිකම්ම next කරන්න තියෙන්නේ. මෙතෙන්දී ඔයාලා නිකම්ම next කරන්න තියෙන්නේ.
එහෙම next කරන්න. එහෙම next කරාට පස්සේ ඔයාලගේ type and networking කියලා දැනගන්න එනවා. මෙතනදී ළමයි හොඳට බලන්න මෙන්න මේ කට්ටියට මෙන්න මේ values ටික වැටලා තියෙන්නේ කියලා. හරිද? ඒ කියන්නේ මෙහෙමයි. හරිද? හොඳට අහගන්න. මෙතන installation එක next කරන්න. ඊට පස්සේ මේ වගේ product configuration කියලා එකක් එනවා. මෙතන next කරන්න තියෙන්නේ. එහෙම කළාට පස්සේ ඔයාලගේ types and networking කියලා එනවා. මෙතනදී ඔයාලගේ TCP IP කියන කෙනාට ටික එක දාන්න. ඊට මෙතන බලන්න port එක කියලා එකක් තියෙනවා. දැන් මගේ නම් මෙතන port එක විදියට පෙන්නන්නේ 33.6. ටක් ගාලා ඔයාලගේ පොතේ ලියා ගන්න. හරිද? මෙහෙම. My SQL server එකේ port එක 33.6 කියලා ලියා ගන්න ඔයාලා පොතේ. ඔයාලගේ පොතේ ලියා ගන්න My SQL server එකේ port එක 33.6 කියලා. ඒ කියන්නේ ඔයාලගේ මෙතන තියෙන port එකේ value එක දාගන්න. ඔයාලගේ My SQL server එකේ port එක විදිහට මෙතන තියෙන value එක දාගන්න. හරිනේ? installation එකෙන් පස්සේ නිකම්ම next කරන්න විතරයි තියෙන්නේ. next කරාට පස්සේ මෙහෙම type and networking කියලා දැනගෙන එනවා. මෙතන තියෙන port එක මොකක්ද කියලා බලන්න. ඒක ඔයාලගේ පොතේ ලියා ගන්න. වෙනස් කරන්න යන්න එපා. හරිද? එසේ TCP IP කියන කෙනාට ටික එක දැම්මම තමයි මෙතන port එක පෙන්නන්නේ. හරිනේ? ඊළඟට මේක නිකම්ම next කරන්න තියෙන්නේ. මේක නිකම්ම next කරන්න. හරිද? මේක නිකම්ම next කරන්න තියෙන්නේ. එහෙම next කරාට පස්සේ ඔයාලගේ authentication method එකක් අහනවා. මෙතනදී ඔයාලා select කරගන්න ඕන ඔයාලගේ recommend කරන use strong password encryption for authentication කියන method එක. පැහැදිලිද කතාව? මෙන්න මේ strong password එක තමයි ඔයාලා select කරගන්න ඕනේ. පැහැදිලිද? මෙයාව select කරලා next කරන්න. මෙයාව select කරා next කරා. මෙයාව select කරලා next කරා. එහෙම next කරාට පස්සේ ඔයාලගේ accounts and roles කියලා තැනකට එනවා. accounts and roles කියලා window එකකට එනවා. මෙතනදී ළමයි ඔයාලගේ MySQL root password එක අහනවා. සහ ඒ password එක repeat කරන්න කියලා කියනවා. හරිද? දැන් ඔයාලා මෙතන password එකක් දෙන්න ඕනේ මෙන්න මේ විදිහට. හරිද? ඔයාලා password එක දෙද්දී capital letters සහ simple letters තියෙන්න ඕනේ. ඒ වගේම තමයි symbol එකක් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි මොකක් හරි numbers ටිකක් තියෙන්න ඕනේ. පැහැදිලිද? මෙන්න මේ විදිහට ඔයාලා password එකක් දෙන්න. ඒ වගේම තමයි ඒ දෙන password එක ඔයාලා මෙතනින් ඉස්සරහට හැමදාම මතක තියාගන්න ඕනේ. ඒ හින්දා ඒ password එක ඔයාලා පොතේ ලියාගන්න MySQL root password කියලා. හරිනේ? MySQL root password එක කියන මෙතන දෙන password එක ඔයාලා පොතේ තියාගන්න. ඒ password එකම repeat කරන්න. සාමාන්‍ය ඔයාලගේ password එකේ strength එක medium නැතුව high තියාගත්තා නම් හොඳයි. හරිනේ? strong තියාගත්තා නම් ඇති. කියන ඔයාලගේ password එකේ strength එක strong වෙන විදිහට දෙන්න. password එකක් දෙන්න. හරිද? I කියන්න capital letters, simple letters, symbols සහ numbers තියෙනවා ඔයාලගේ password එකේ. ඒ විදිහට strong password එකක් ඔයාලා මෙතෙන්ට දෙන්න. හරිද? MySQL root password කියන දන්න password එක දීලා repeat password කියන දන්න අර උඩින් දීපු password එකම repeat කරන්න. ඊට පස්සේ ඔයාලගේ පොතේ ලියා ගන්න ඔයාලගේ MySQL root password එක කියලා ඔයාලා දීපු password එක. හරිනේ? හරි. මේ password එක දුන්නට පස්සේ ඔයාලා මේකත් next කරන්න. ඒකත් next කරාම මේ වගේ Windows service කියලා දැනගට එනවා. මෙතනත් ඔයාලා කිසිම දෙයක් වෙනස් කරන්න දෙයක් නැහැ. හරිද? මේ තියෙන දේවල් කොහොමම තියන්න. කිසිම දෙයක් වෙනස් කරන්න එපා. වෙනස් කරන්න නැතුව නිකම්ම next කරන්න. මෙතනත් කිසිම දෙයක් වෙනස් කරන්නේ නැතුව නිකම්ම next කරන්න තියෙනවා. next කරන්න තියෙනවා. එයාව next කරාට පස්සේ ඔයාලගේ server file permissions කියලා අතනකට එනවා. server file permissions කියලා window එකකට එනවා. හරිද? server file permissions කියලා window එකකට එනවා. හරිද? මෙතනදී ළමයි ඔයාලා yes grant full access කියලා ඔයාලගේ full access දෙන්න. හරිද? ඔයාලගේ full access මෙයාට දෙන්න. දීලා next කරන්න. server file permissions වලදී yes grant full access කියලා ඔයාලගේ full access දෙන්න. දීලා මේක next කරන්න තියෙනවා. මේක next කරන්න. එහෙම next කරාට පස්සේ ඊළඟට set වෙන ඔයාලගේ apply configuration කියලා. හරිද? apply configuration කියලා. මෙතනදී ඔයාලා මේ execute කියන බටන් එක click කරන්න. එතකොට මේ එකින් එක execute වෙවි ගිහිල්ලා මේ ඔක්කොම execute වෙලා තියෙන්නේ.
කම්ප්ලීට් වුණාට පස්සේ දැන් මෙතන යටින් වැටේ ඔයාලගේ MySQL server එකේ configuration successful කියලා. පැහැදිලිද? ඒ කියන්නේ ඔයාලගේ MySQL server එක install වෙලා config කරගෙන ඉවරයි දැන්. මේව successful කියලා ආවා කියලා කියන්නේ ඔයාලා MySQL server එක හරියට install කරලා ඊට පස්සේ ආව ඔයාලගේ කම්පියුටර් එකට හරියට config කරගෙන ඉවරයි කියන එක. පැහැදිලිද? ඒ කියන්නේ වැඩේ ඔයාලා හරියට කරගෙන තියෙනවා. පැහැදිලි කතාව? පැහැදිලි වැඩේ. හරිද? හරි. දැන් ඔයාලා මෙතන මේ finish කියන බටන් එක ක්ලික් කරන්න. finish කියන කෙනාව ක්ලික් කරපු ගමන් ඔයාලගේ ආපහු පාරක් product configuration එකට එනවා. හැබැයි දැන් මෙතන ළමයි MySQL server එකේ status එක configuration complete කියලා වැටෙනවා. පැහැදිලිද? කතාව. ඉස්සෙල්ලා තිබ්බේ ready to configure කියලා. දැන් මෙතන status එක configuration complete කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයාලා මේක cancel කරලා දාන්න. හරිනේ. cancel කියන බටන් එක press කරන්න. ඊට පස්සේ message එකක exit කරනවා කියලා installation steps වලින් ඒක yes කියලා මේකෙන් exit වෙනවා. හරිනේ. පැහැදිලි වැඩේ. මෙතන product configuration එකෙන් දැන් ආවම පස්සේ බලන්න MySQL server එකේ configuration complete කියලා වැටේ. ඊට පස්සේ මේක cancel කියලා setup එකෙන් exit වෙනවා. පැහැදිලිද වැඩේ?